ෆ්‍රෙන්ඩ්ස්, මම SL Gaming Bro. Gaming කියලා ඒකේ තිබ්බට මම එක ගේමින් වීඩියෝ එකක්වත් ගෙනාවේ නෑනේ. අද ගෙනල්ලා තියෙන්නේ සුපිරිම ගේම් එකක්. මේකේ නම නම් මට බලන්න බැරි වුණා. හැබැයි මේකේ 4 stars එක්ක එන සුපිරිම ගේම් එකක්. ඔයගොල්ලො බලනවා ඇති මං ගාව මෙච්චර සල්ලි තියෙන්නේ කොහොමද කියලා. මං මේ වීඩියෝ එක පටන් ගන්න කලින් ගේම් එක ටිකක් ගහලා බැලුවා. එතකොට මට ඉතින් ආසාවක් ඇවිල්ලා මේ බයික් එක ගත්තා. මේ බයික් එක වුණේ 75,000ක් වගේ. මේකට සල්ලි හොයන්න හොඳම වාහනේ සහ මැප් එක තමයි මූන් මැප් එක. මේ මූන් මැප් එකේ මේ බයිසිකලේ ගියොත් මූන් කියන්නේ හඳනේ. හඳේ ගුරුත්වාකර්ෂණය අඩුයිනේ. ගුරුත්වාකර්ෂණය අඩු හින්දා මේක උඩින් යනවා. පා වෙනවා වගේ. එතකොට මේකේ සල්ලි හම්බ වෙනවා. මගේ එක මැච් එකක් මං ගන්නවා සල්ලි ප්‍රමාණය 51,000ක් වගේ. ඊට වඩා අඩුත් වෙනවා. හැබැයි 50,000 1000ක් වගේ තමයි ගන්නෙ මං. එහෙනම් යමු වීඩියෝ එකට. මේ දැක්කනේ ගායිස්, 300 400 500 එකතු වෙනවා. ඔයගොල්ලන්ට පේනවනේ මේකේ ගුරුත්වාකර්ෂණය නෑ වගේ. මේ සල්ලි තෝන්නේ. මේකේ කඩ ගැහුවාම වෙනම සල්ලි හම්බ වෙනවා. වෙනම සල්ලි හම්බ වෙනවා කියලා හැමතිස්සෙම කඩලම් ගහන්නත් යන්න එපා. එතකොට වැටෙන්න පුළුවන්. මේක ඉතින් ඔළුව කැඩෙනවනේ. හරි. දැන් ඔය පෙන්නන්නේ තෙල් නෑ කියලා. ඔය වගේ තෙල් බෝතල් තියෙන තැන් වලින් ගන්න ඕනේ. එතකොට ඔය උඩ තියෙන තෙල් බෝතලේ වගේ ඔය කහ පාට අඩු වීගෙන යන්නේ. ඒක පිරෙනවා. ඒක අඩු වුණාට පස්සේ මෙන්න තියෙනවා තෙල් බෝතල. ඒකක් ගන්න ඕනේ. දැන් නම් මං මේකෙන් අවුට් වෙයි. එහෙම අවුට් වෙනවද අපි? අපි දැන් මේකෙන් ගිහිල්ලා බලමු. ඔයගොල්ලොන් කැමති වාහනයක් මට කියන්න. එතකොට මං ඊළඟ වීඩියෝ එක වෙද්දි ගන්න. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් මම ගියා.